මිනිහෙක්ට දෙයක් තේරුම් ගන්න එක තැනක වරදින්නම ඕනේ. මෙච්චර දාර්ශනිකව කතා කරන මට තේරුණෙත් නැහැ. ඒත් මේ නොබෝ දිනක හිටන් හිතට මොකක්දෝ අමුත්තක්. රූස්ස කොඹුල් ගහක් දොළ පාරක් අයිනේ ඇද වැටිලා. හේතුව විමසන්න බැලුවා. කුඹුක් ගහ පණ අදිනවා. බැලුවමයි තේරුණේ ගහේ මුල කපා ඇති බව. දොළ පාරත් හිඳිලා මං ගණන් ගත්තෙත් නෑ. දැක දැකත් ඔහේ පිටව ගියා. මගේ හිත දන්නවා මට එයාව ආයි හම්බ වෙන්නේ නෑ. මටත් දැන් ඕනේ නෑ. ඒත් එයා ගැන ලියන එක, එයා ගැන හිතන එක පුරුද්දකට ගිහින්. අනේ මන්දා, මිනිස්සුන්ගේ හිත් මාරම වෙනස්. මං දන්නේ නෑ වැරැද්ද මොකක්ද කියලා. මගේ හේතුවක්වත් කියලා ගියා නම් හදාගන්න තිබ්බා හිත මගේ. මං ඔයාටත් කියන්නේ හරි ආදරෙන්. ආදරේ කියන එකට ආදරේ තෝරගන්නවා මිසක් ආදරේ බව හඟවා නොකියා යන්න එපා. පරිස්සමෙන්. අපිට මිනිස්සු කාලා බලන්න බෑ..